සුබ දවසක ඔලොක්කොටම ඔයාලා ආයෙත් එකතු වෙලා ඉන්නේ දියරෝ ටෙක්නීෂියන් කියන YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ මට YouTube එකේ මගේ යාළුවෙක් කතා කරන්න කියපු දෙයක්. ඉතින් මේ දේ තමයි ඔයාලා aircraft engineering හරි aviation field එකට job එකකට එනවනම් ඔයාලා එන්නේ ඉස්සෙල්ලා දැනගත යුතු දේවල්. ඒ වගේම වෙනත් aircraft field එකේ තියෙන job වර්ග. ඉතින් aircraft engineer කෙනෙක්වත් aircraft mechanic කෙනෙක්වත් නෙමෙයි ඒකේ අන්තිම තැන. තව ඒක ඇතුලේ තව job ගොඩාක් තියෙනවා. ඉතින් මම ඒ ඔක්කොම අද කතා කරන් තමයි ආවේ. ඉතින් aircraft field එකට යන්න ඉස්සෙල්ලා ඔයාලා දැනගන්න ඕනේ ඔයාලා මොන පැත්තටද යන්න කැමති. ඔයාලා සිස්ටම් එකක් ඉගෙනගෙන ඒ සිස්ටම් එකේ වැඩ කරන්න කැමතිද? එහෙම නැත්නම් ඔයාලා ඉලෙක්ට්‍රික් පැත්තට කැමතිද? එහෙම නැත්නම් ඔයාලා කැමතිද මෙටල්ස් කියන්නේ ෂීට් මෙටල් අරන් කපලා රිපෙයාර් කරන්න, ක්‍රැක් එකක් මේව කරන්න? ඒ වගේම ඔයාලා කැමතිද ක්‍රැක් එකක් තියෙනවද නැද්ද කියලා අඳුනගන්න. ඉතින් ඔය ඔක්කොටම ಜಾති එක එක කෝස් තියෙනවා. ඉතින් අපි මුලින්ම දැනගන්න ඕනේ අපි මේ දෙයට යන්න ඉස්සෙල්ලා අපි මොකද්ද කරන්නේ මුලින්ම. ඉතින් මුලින්ම ඔයාලගේ අධ්‍යාපන සුදුසුකම් ඕනේ entry requirements. ඉතින් O level අනිවාර්යෙන් ඔයාලා subject 6ක් පාස් වෙලා තියෙන්න ඕන, වැඩ 6ක්. ඒ ගණිතය ඒ වගේම local syllabus නම් science, English ඔය තුනටම credit passes තියෙන්න ඕනේ, C passes. ඒ වගේම ඔයාලා London syllabus කරනවා නම් ඔයාලගේ math physics ඒ වගේම English වලට credit passes තියෙන්න ඕනේ. මේක ලංකාවෙත් එකයි, පිට රටවල ඔයාලා මේ කෝස් එක කරන්න යනවා නම් ඒත් එකයි. ඉතින් මුලින්ම ඔය ටික ඔයාලඟ තියෙනවා නම් A level සුදුසුකම අවශ්‍ය වෙන්නේ දැනට. ඒත් දැන් තියෙන රස්සාවල් වලට තියෙන රස්සාවල් වලට ඇතුළේ තියෙන අමාරුවත් එක්ක එයාලගේ requirements වැඩි කරන්න පුළුවන් ඉස්සරහට. ඉතින් දැනට අපිට අවශ්‍ය O level විතරයි. ඉතින් O level ඉවර කරලා ඔයාලට පුළුවන් ලංකාවේ තියෙන aircraft engineering course එකකට මෙයා වෙන්න. ඔයාලට aircraft engineering වෙන්නේ කොහොමද කියලා දැනගන්න ඕන මම animation එකක් දාලා ඇති මේ වීඩියෝ එකේ උඩ. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද aircraft engineering වෙන්නේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේ ඒක ගැන කතා වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා O level ඔයාලගේ හරියට කරගෙන තියෙනවා නම් ඔයාලා කෝස් එකක් හොයාගන්න එක තමයි ඔයාලගේ ඊළඟ මේක. කෝස් එකක් හොද්දි හුඟක් දේවල් ටිකක් බලන්න තියෙනවා. ඒ ඔක්කොම අර වීඩියෝ එකේ මම කියලා තියෙනවා. ඒ හින්දා මම යන්නම් අද Avionics තව aircraft field එකේම තියෙන තව job වෙන ටිකකට. මේව තමයි අද මම කතා කරන්න ආවේ aircraft mechanic, avionics mechanic, ඒ වගේම sheet metal, NDT ඔය හතර ගැන තමයි කතා කරන්න ආවේ. ඉතින් මේ රස්සා හතරත් අයිති වෙන්නේ aircraft engineering යටතේ. ඉතින් avionics කියන්නේ ඔයාලා වැඩ කරන්නේ aircraft wirings එක්ක. ඒ කියන්නේ aircraft electronic system එක්ක wiring modification තියෙනවා ඔයාලා. ඒ වගේම ඔයාලගේ avionic testing තියෙනවා, battery aircraft batteries charging discharging තියෙනවා. ඉතින් ඔය ඔක්කොම අයිති වෙන්නේ avionics පැත්තට. ඉතින් ඔයාලා කැමති aircraft එක වැඩ කරන්නේ ඒත් ඔයාලා කැමති නෑ system එකක වැඩ කරන්න අතපය වැඩියෙන් use කරලා. ඒ කියන්නේ හුඟක් mechanic කෙනෙක්ගේ තියෙන මේක තමයි mechanic කෙනෙක් හුඟක් වැඩ කරන්නේ tools එක්ක. ඒ වගේම avionics engineering හරි mechanic කෙනෙක් හරි වැඩ කරන්නේ එයාලා tools use කරනවා. එයාලා tools use කරන්නේ නෙමෙයි, ඒත් එයාලගේ අර hand skills වැඩි use වෙන්නේ නැහැ. එයාලගේ හුඟක් තියෙන්නේ analytical thinking. ඒ කියන්නේ එයාලා ඔළුවෙන් තමා හුඟක් වැඩ ටිකක් එයාලගේ වෙන්නේ. මොකද එයාලා කල්පනා කරන්න ඕනේ එයාලගේ trouble shooting වලට හුඟක් trouble shooting කරද්දී හුඟක් ඔළුව පාවිච්චි කරන්න ඕනේ. කොහොමද කොතනද fault එක තියෙන්නේ. ඉතින් ඒ wiring test කරනවා, continuity test. ඉතින් ඔය ඔක්කොම avionics engineer කෙනෙක් හරි mechanic කෙනෙක් හරි කරනවා. හුඟක් interesting එක තමයි wiring modification එක. මටත් chance එකක් තිබ්බ ඒ දෙයක් කරා මේ experience එක ගන්න. ඉතින් මම හුඟක් කැමති වෙච්ච දෙයක් තමයි avionics පැත්ත. ඒ හින්දා මමත් මගේ modules avionics කරගෙන යන ගමන් දැනට ඉන්නේ. ඉතින්
ඉතින් ඔය ඔයාලා avionics පැත්තට කැමති නම් අනිත් ඔක්කොම තමයි ඔයාලට මගේ පළවෙනි වීඩියෝ එක බැලුවොත් තේරෙයි modules ටික හැමමයි ඔයාලා modules කරන්න ඕනේ ඔයාලගේ avionics පැත්තෙන් යන ඒ modules ටික කරලා ඔයාලා civil aviation එක බාර දීලා ඔයාලා avionics engineer කෙනෙක් වුණා හැකි හරිද එතකොට avionics වල තව යන දේවල් තමයි communication navigation GPS ඔය ඔක්කොම ඔයාලා ඉගෙන ගන්න ඕන computers වලින් කොහොමද feedback එකක් යන්නේ කොහොමද fault එකක් ආපුවාම මේක pilot දැනගන්නේ ඒ ඔක්කොම avionics engineers ලාගේ අතේ තියෙන දේවල්. ඒ අලුත් තව දෙයක් තමයි aircraft sheet metals ලා. හුඟක් කියනවා අපි එයාලට sheeties ලා කියලා. ඉතින් මෙයාලගේ කරන්නේ sheet metal කෙනෙක් කරන්නේ aircraft එකේ හිතන්න bird strike එකක් කළා crack එකක් වුණා. නැත්නම් aircraft එකේ අපි මොන හරි වැඩක් කර ඉද්දී aircraft එකේ body එකට frame එකට ඒ වගේම ඔය metal structures වලට මොන හරි damage එකක් වුණොත් අන්න එතන තමයි sheet metal කෙනෙක් එන්නේ. sheet metal හුඟක් ඉන්නේ repairs වලට. repairs modification එතකොට ඔය වගේ දේවල් වලට තමයි. ඉතින් ඔයාලා හුඟක් system වලටත් කැමති නැත්නම් ඔයාලා හුඟක් electronic පැත්තට යන්නත් කැමති නැත්නම් ඔයාලට තියෙන හොඳම ඔයාලා කැමති නම් metal sheet එකක් කපලා crack එකක් තියෙනවා ඒක repair කරන්න. අන්න ඔයාලගේ යන්න ඕන මාර්ගය sheet metal course එක. sheet metal course එකේ හුඟක් වෙන්නේ මං කිව්වාගේ repairs modification ඔන්න ඔය වගේ දේවල් තමයි. ඉතින් ඒ දේ මාර ඉන්ටරෙස්ටිං මෙකැනික් කෙනෙක් හැටියටත් ඔයාලට පුළුවන් sheet metal එකට ගිහිල්ලා වැඩ කරලා එයාලගේ workshop එකේ වැඩ කරලා සමහර වෙලේට company වල ඔයාලත් sheet metal වැඩ කරනවා. දැන් මගේ company මට හම්බුණා riveting කරන්න aircraft belly එකේ එතකොට rivets කරන්න හම්බුණා ඒ වගේම තව හම්බුණා shims හදන්න. ඉතින් මේ වගේ පොඩි දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඒ වුණාට ලොකු modifications තියෙද්දි එයාලා බාර දෙන්නේ sheet metal team එකට. ඉතින් මේ දේ මාර ඉන්ටරෙස්ටිං මම personally ගත්තොත් එනම් ඉන්ටරෙස්ටිං. ඉතින් ඔයාලා ඒ වගේ පැත්තකට යන්න කැමති නම් ඔයාලා හුඟක් ඔයාලා tools එක ඔයාලා friendly නම් සමීප නම් ඔයාලට sheet metal job එක තමයි හරියන්නේ. ඉතින් මම ඊළඟට කතා කරන්න යන section එක තමයි aviation වල NDT කියන්නේ. හුඟක් අය මේක ගැන අහලා නැතුව ඇති. ඒත් NDT කියන්නේ non destructive testing. ඉතින් non destructive testing කියන්නේ aircraft එකේ අපිට මතු පිටට පේන්නේ නැති දෙයක් අපිට ඒ instruments use කරලා අපිට හොයාගත්ත හැකි aircraft එකේ skin එකක් යට crack එකක් තියනවද නැත්නම් delamination එකක් තියනවද. delamination එක කියන්නේ එක surface එකක් ගත්තොත් ඒවා එක laminate කරලා තියෙනවා aircraft structure surfaces වල. හරිද? හුඟක් composite structures වල තමයි වගේවා තියෙන්නේ. ඉතින් සමහර ඒවා වතුර හින්දා මේ ඉදි මෙන්න ගන්න පුළුවන්. ඒ වුණාට සමහර වෙලේට ඒවා අපිට මතු පිටට පේන්නේ නැහැ. ඒ වුණාට අපි tap test එකක් කරලා බලුවා coin tap testing කියලා කියනවා. එක්කන් කාසියක් අරන් ගහලා බලන්න. ඒ වුණාට ඇත්ත method එකේ කාසියක් නෙමෙයි. ඒකට වෙනම tapping tool එකක් තියෙනවා. ඒක දාලා බලද්දි අපිට සද්දයක් dull sound එකක් ඇහුනොත් ආයතන අස්සේ එක්ක delamination එකක් ඒ වගේ දෙයක් තියෙන්න පුළුවන්. ඉතින් මේ NDT ඒකත් NDT වලට අයිති වෙන දෙයක් තමයි. ඒ NDT වල තව තියෙනවා eddy current inspection එක magnetic flux එකකින් තමයි ඒ aircraft එකේ crack එකක් හරි flow එකක් තියෙනවද කියලා හොයන්නේ. ඒ වගේම ultrasonic ඒ වගේම තව තියෙනවා dye penetrant. ඉතින් ඒකෙන් කරන්නේ dye එකක් දාලා crack එකක් තියෙන තැනක කලයක මේ වෙනස්ම කල එකක් එන විදිහට මෙයා වෙන දෙයක්. ඉතින් මම link දාන්නම් මේවා කොහොමද වෙන්නේ කියලා ඔයාලට බලා ගන්න ඕන. මට ඉස්සරහට කරන්න අදහසක් තියෙනවා මේ NDT Inspector කෙනෙක් ගෙනල්ලා එයාගෙන් ප්‍රශ්න අහලා ඉන්ටර්විව් කරන විදිහට මම ඒ දේත් කරන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. ඉතින් මේව තමයි aircraft එකේ තියෙන වෙනත් පැති වලට වැඩ කරන්න කැමති නැහැ. ඒ කියන්නේ aircraft mechanic කෙනෙක් හැටියට avionic mechanic කෙනෙක් හැටියට වැඩ කරන්න පුළුවන්. sheet metal කෙනෙක් හැටියට වැඩ කරන්න පුළුවන්. NDT කෙනෙක් හැටියට inspector කෙනෙක් හැටියට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොටම ඕනේ ඔයාලගේ O levels. ඉතින් O levels තමයි primary requirement නේ. ඒ වගේම තව තියෙනවා aircraft planner කෙනෙක්. aircraft planner කියන්නේ ඔයාලා වැඩ කරන්න කැමති නැත්නම් aircraft එකත් එක්ක ඒ වුණාට ඔයාලට aviation field එකේ ඉන්න ඕන නම් office job එකක් වගේ aircraft planner කෙනෙක්ගේ job එක හොඳයි. aircraft planner කෙනෙක්ගේ job එක ඔක්කොම aircraft එන ඒවා schedule කරනවා යන ඒවා schedule කරනවා. ඒ වගේම එයාලා MR එකක් ඇතුලේ
වෙන දේවලුත් හැන්ඩල් කරන්නේ ප්ලෑනින් එන්ජිනියර් එක තමයි. ඉතින් ඔයාලට වෙනම දෙයක් ඕන නම් ඔයාලට ප්ලෑනින් එන්ජිනියර් එකකට ගිය හැකි. ඔක්කොම ඩොකියුමන්ටේෂන් පැත්ත, එයාක්‍රාෆ්ට් එකේ ටාස්ක් කාඩ්ස් print කරන්න ඔය ඔක්කොම කරන්නේ එයාක්‍රාෆ්ට් ප්ලෑනර්ස්ලා තමයි. ඉතින් මේ වලින් වැඩි දේවල් දැනගන්න ඕන ඔයාලට පුළුවන් මාව රීච් අවුට් කරන්න Instagram එකේ, Facebook එකේ මට මැසේජ් එකක් දාන්න. මම ඒවලට රිප්ලයි කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක උදව්වක් වුණා කියලා හිතයි. ඔයාලා ඉස්සරහට හිතන් ඉන්නවා නම් ඒවියේෂන් ෆීල්ඩ් එකට රස්සාවකට යන්න, එයාක්‍රාෆ්ට් එන්ජිනියර් එකම නෙමෙයි, ඔයාලා තව දේවල් තියෙනවා කරන්න. ඉතින් මේ වීඩියෝ එක උදව්වක් වුණා කියලා හිතන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න, share කරන්න. ඔයාලගේ ඒවියේෂන් ෆීල්ඩ් එකට කැමති යාළුවොත් එක්ක වෙන්න, එයාක්‍රාෆ්ට් එන්ජිනියර් එකක් හරි මේ වගේ ෆීල්ඩ් එකකට යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් එයාලට share කරන්න, එයාලටත් බලන්න, comment කරන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න, මම ඒවලට reply කරන්න. ඉතින් මම ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේ අපි හමු.